Welcome back. The Tech Master YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියා දෙන්න යන්නේ මේ ස්ක්‍රීන් එකේ තියෙනවා වගේ ෆොටෝ එකක් හදාගන්න කොහොමද කියලා. අද මේ ෆොටෝ එක හදාගන්න ඔයාලට ඕන වෙන්නේ Gemini AI එක. අපි ඒක දැන් අපි හදන විදිය බලමු. අපි මුලින්ම යන්න ඕන Google Chrome web browser එකට. ඒකට ගිහිල්ලා අපි මෙතන සර්ච් කරගන්න ඕන w w dot gemini a i gemini dot com කියලා. ඊට පස්සේ මේ වෙබ්සයිට් එකට යන්න ඕන. එතකොට ඊට පස්සේ මෙතන ගිහිල්ලා අප්ලෝඩ් ෆයිල් වලට යන්න ඕන. ඊට පස්සේ මීඩියා පැක වලට ගිහිල්ලා AI gallery වලට යන්න. ඊට පස්සේ මෙතන ඔයාලගේ ෆොටෝ එක තෝරගන්න. මගේ ෆොටෝ එක තියෙන්නේ මේකේ. ඒ හින්දා මං මෙතනින් මගේ ෆොටෝ එක තෝරගන්න. ඊට පස්සේ මං ප්‍රොම්ප්ට් එක දෙනවා. ඔයාලට මං මේ ප්‍රොම්ප්ට් එක ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේක හැදෙන්න තප්පර විනාඩියක් විතර යනවා. ඔන්න දැන් මගේ ෆොටෝ එක හැදලා ඉවරයි. අපි දැන් මේක සේව් කරගන්න ඕන. ඒ ෆොටෝ එක එකපාරක් ක්ලික් කරලා මෙතන පල්ලෙහා තියෙන සේව් බටන් එක දෙන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහාන් වැටෙනවා. ඊට පස්සේ මේක මුකුත් කරන්න යන්න එපා. ඒක අයින් කරගන්න. ඊට පස්සේ ඒකෙන් අයින් වෙන්න. ඊට පස්සේ මං ඔයා ගැලරියට යන්න. ඔයාලට පේනවා ගැලරියේ මෙතන ඔයාලට වීඩියෝ එක තියෙනවා. ෆොටෝ එක තියෙනවා. හරි. අදට එහෙනම් මගේ වීඩියෝ එක ඉවරයි. මං මතක් කරන්නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න කියලා. හරි.